මම කලින් වීඩියෝ එකක් කරා කන්ටැක්ට් ලෙන්ස් කොහොමද යූස් කරන්නේ කියලා. ඒකෙදි මම පෙන්නුවා කොහොමද කන්ටැක්ට් ලෙන්ස් දාන්නේ කියලා සහ අවශ්‍ය ඔක්කොම දේවල් මං ඔයගොල්ලන්ට කියලා දුන්නා. අද මං කරන්න යන්නේ කොහොමද කන්ටැක්ට් ලෙන්ස් එක ගලවන්නේ කියලා. මොකද ඒ වීඩියෝ එකේදී මට මේ කරන්න ටයිම් තිබ්බේ නැහැ කන්ටැක්ට් ලෙන්ස් එක කොහොමද ගලවන්නේ කියලා. ගොඩක් අය මගෙන් අහලා තිබ්බා කොහොමද කන්ටැක්ට් ලෙන්ස් එක ගලවන්නේ කියලා. මුලින්ම අත් දෙක හොඳට හෝදලා පිහදලා මෙන්න මෙහෙමයි ගලවන්නේ. මේ අතින් මේ අයිලෑෂස් උඩට අරගෙන අපේ අනිත් අතින් මෙහෙම කරලා හරිම පහසුයි. මොකද තුවාල මොකුත් වෙන්නේ නැහැ. මෙහෙම අපිට තියෙන කළු බෝලේ ළඟ තියෙනවා ලෙන්ස් එක ටච් කරලා මෙහෙම ගන්න. මේ හරිම ලේසි. හරි පහසුයි ඒක. බය වෙන්න එපා රිමූව් කරන්න. මොකද ඇහැට කොහෙවත් මේ වදින්නේ නැහැ. අපේ මේ ෆින්ගර් එක වදින්නේ නෑ ඇහැට. අනිත් එක ලෙන්ස් එක කොහෙටවත් යන්නෙත් නෑ. මේ ලෙන්ස් එක පේන්න තිබ්බේ නැත්තම් කොහේ හරි මේ අයිනක ඇති. ඒ තිබ්බා කියලා ඇහැ ඇතුළට කොහෙන්වත් යන්න තැනක් නෑ. ඒ නිසා අර මම පෙන්නපු විදියට මෙහෙම අයිලෑෂස් මෙහෙම උඩට අරන් මේ ෆින්ගර් එකෙන් පහත් කරලා මෙතනින් ටච් කරලා පින්ච් කරලා ගන්න තියෙන්නේ. ඕගොල්ලන්ට උනත් ඒක කරන්න පුළුවන්. මිරර් එක ළඟට ගියා. මිරර් එක ළඟට ගිහිල්ලා බලාගෙන ඒ කියපු විදියටම මෙහෙම අතින් උඩට උඩ අයිලෑෂස් උස්සලා මෙහෙම පහත් කරලා මෙන්න මේ වගේ ගන්න. මුකුත්ම වෙන්නේ නෑ. ඒ ගැන මුකුත් ඔයගොල්ලෝ බය වෙන්න එපා. හරි පහසුයි කන්ටැක්ට් ලෙන්ස් යූස් කරන්න බය වෙන්න එපා. ඒක තමයි පහසුම ක්‍රමේ. මං අද මේ අනිත් ඔක්කොම දේවල් මං ඔයගොල්ලන්ට මගේ වීඩියෝ එකෙන් කියලා දීලා තියෙනවා. මං අද මේ පොඩි වීඩියෝ එකක් කරන්නේ මගෙන් ගොඩක් අය අහලා තිබුණා කොහොමද කන්ටැක්ට් ලෙන්ස් එකක් ගලවන්නේ කියලා. ඒ නිසා ඔයගොල්ලෝ මේ විදියට බැලුවොත් ඔයගොල්ලන්ට පුළුවන් පහසුවෙන්ම ලෙන්ස් එක ගලවන්නේ කොහොමද බලන්න. Thank you very much. ඔයගොල්ලන්ට මගේ තව වීඩියෝස් බලන්න පුළුවන් මගේ YouTube channel එක subscribe කරලා bell icon එකත් ක්ලික් කරන්න. ඔයගොල්ලන්ට ඉදිරියේදී ගොඩක් දේවල් දැනගන්න පුළුවන්. Thank you.